මේ වීඩියෝ එක බලන ඔයත් ටිකක් අතේ තියෙන මුදලට ක්වොලිටි එයාබඩ්ස් දෙකක් හොයන කෙනෙක්ද? ඉතින් මගේ ළඟ තියෙනවා මෙන්න මේ එයාබඩ් එක. ඉතින් මේක ගැන මම ෆුල් වීඩියෝ එකක් කරා මීට කලිනුත්. ඉතින් ඔයාට ටිකක් ක්වොලිටි එකට මියුසික් අහන්න අවශ්‍ය නම් මේක තමයි ඔයාට මැච් වෙනම එයාබඩ් එක. ඒ වගේම තමයි කාත් එක්ක හරි කන්වර්සේෂන් එකක්. ඒ කියන්නේ කෝල්ස් අරගන්න ඕන නම් මේකෙන් ඔයාට වගේම එහා පැත්තේ ඉන්න කෙනාටත් හොඳ ක්වොලිටි වොයිස් එකක් අහන්න චාන්ස් එක තියෙනවා. ඒ වගේම තමයි මේක iPhone වලට වගේම Android phone වලටත් සපෝට් කරනවා. ඉතින් ඔයාලා බලයි මේ iPod එක මොකක්ද ඔරිජිනල් එකක් නෙවෙයිද කියලා. නෑ, මේක Apple original එක නෙමෙයි. මේක ක්ලෝන් වර්ෂන් එකක්. හැබැයි මේක ක්ලෝන් වර්ෂන් එකක් කියන්න බැරි තරමටම ඔරිජිනල් එකේ ෆීචර්ස් ගොඩාක් අපිට මේකේ බලා ගන්න පුළුවන්. දැන් ඔයාලා බලයි මේ විදිහේ ක්වොලිටි එයාබඩ්ස් දෙකක් කොහෙන්ද අරගන්නේ කියලා. ඉතින් මේක අරගන්න තියෙන්නේ ඔයාලට ටෙක් විසාඩ් එකෙන්. ටෙක් විසාඩ් එකේ විතරයි මේ විදිහේ ක්වොලිටි එයාබඩ්ස් දෙකක් ඔයාලට අරගන්න පුළුවන්. ඒ වගේම අපි හිතමු මේ වෙලාවේ ඔයාට මේක ගන්න අතේ මුදල් නැහැ කියලා. වොරි වෙන්න එපා. ඔයාලට හැකියාව තියෙනවා කොකෝ පේ වලින් මේකට පේමන්ට් කරලා අරගන්න. ඒ වගේම මින් පේ, පේසි මේ ඕනම ගෙවන්න ගන්න පුළුවන් ප්ලැට්ෆෝම් එකක් හරහා ඔයාට මේ එයාබඩ්ස් දෙක ඔයාගෙම කරගන්න චාන්ස් එක තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ ඩිස්ප්ලේ එකේ ඩිස්ප්ලේ වෙන WhatsApp number එකට හරි ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ කැප්ෂන් එකේ මේ ඕනම තැනක තියෙන WhatsApp එක කන්ටැක්ට් කරගෙන ඔයාට පුළුවන් මේක අදම ඕඩර් කරන්න. ඉතින් අතේ සල්ලි නෑ කියලා වොරි වෙන්න එපා. මේක ගෙවන්න ගන්න ඔයාලට හැකියාව තියෙනවා. මම කියනවට විශ්වාස කරන්න මේක ගොඩක් හොඳ ක්වොලිටි ප්‍රොඩක්ට් එකක්. ඔයාට හොඳ මියුසික් එක්ස්පීරියන්ස් එකක්, ඒ වගේම හොඳ කෝල් එක්ස්පීරියන්ස් එකක් ගන්න චාන්ස් එක තියෙනවා. එහෙනම් දැන්ම ඕඩර් කරන්න.